හැන්දෑ වරුවක්. අද මං හිතුවා මගේ මන්ත්ලි ප්ලෑන් එක ඔයාලා එක්ක ෂෙයා කරගන්න. එහෙනම් අපි බලමු මම මේක හදාගත්තේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයාලා කැමති ප්‍රමාණයේ කොලයක් අරගන්න. ඊට පස්සේ සතිය දවස් ටිකයි දිනයි වෙන් කර ගන්න. ඊට පස්සේ මුළු මාසෙම මේ විදියට කොටු වලට බෙදා ගන්න. ඉස්සෙල්ලම පළවෙනි සතිය හදාගෙන ඉන්න ඕනි. නැත්තම් පාඩම් කරද්දී අපිට තියෙන විෂයන් මග හැරෙන්න පුළුවන්. මට මේන් සබ්ජෙක්ට් 3ක් තියෙන නිසා මං මුල් තැන දෙන්නේ ඒ 3ට තමයි. ඉතින් ඒ නිසා මං අනිවාර්යයෙන්ම සතිය ඇතුළත එක සබ්ජෙක්ට් එකක් දවස් 2ක් වටන විදිහට මම මේකේ නෝට් කරගන්නවා. මේක ඔයාලා කැමති විදිහට කලර්ස් වලින් කරගන්න පුළුවන්. මම මේකට ස්ටිකි නෝට්ස් තමයි පාවිච්චි කරන්නේ. මේ සබ්ජෙක්ට් වලට අමතරව මම ලයිබ්‍රරි යන්න හැමදාම දිනයක් හැම සතියකම වෙන් කරගෙන තියෙනවා. ඉතින් ඒකෙන් ගේන ඒ පොත් කියවන්න ඕන නිසා මම මේ ප්‍රධාන සබ්ජෙක්ට් වලට අමතරව ඇඩිෂනල් රීඩින්ග්ස් කියලා ඒ දේවල් වලට අමතරව ඇඩ් කරගෙන තියෙනවා. ඔයාලට සබ්ජෙක්ට් ගොඩක් තියෙනවා නම් ඒ ඔක්කොම එක දවසේ දාගන්න එපා.
හරියට දවස් 7ක් තියෙනවා නම් ඒ දවස් 7ට ඒ සබ්ජෙක්ට් ඔක්කොම බෙදලා යන විදිහට මේක හදාගන්න පුළුවන්. හැම සතියක්ම මම මගේ සබ්ජෙක්ට් ටික බැලන්ස් කරගෙන යනවා. ඉතින් මේ විදිහට සතියෙන් සතිය තමයි මම මේ ප්ලෑන් කරගෙන මේක හදලා තියෙන්නේ. ඉතින් මේ තමයි මගේ monthly plan එක. මම මේකේ මගේ සෙනසුරාදා ඉරිදා දවස් දෙක අයින් කරලා තියෙන්නේ මට lectures දවස් නිසා. මම O-level කරන කාලේ ඉඳන්ම කවදාවත් ටයිම් ටේබල් එක නම් වැඩ කරේ නැහැ.
ඉතින් ඔයාලත් මේ විදිහට try කරලා බලන්න. එතකොට ඔයගොල්ලොන්ගේ subject එකක්වත් miss වෙන්නේ නැතුව මේ මාසේ පුරාවටම පාඩම් කරගෙන දිගට මේවා ටික කරගෙන යන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. බයි.